හොඳයි, පහත සඳහන් වාක්‍ය දෙකෙන් නිවැරදි වාක්‍යය වන්නේ කුමක්ද? අංක 1 වාක්‍යය It's nice weather today. අංක 2 වාක්‍යය It's a nice weather today. නිවැරදි වාක්‍යය අංක 1ද අංක 2ද? මෙතන weather කියන්නේ ඇත්තම noun එකක්. එතකොට මේක uncountable noun එකක්. Uncountable noun එකක්. ඒ නිසා මෙතන නිවැරදි වාක්‍යය වන්නේ It's nice weather today. අංක 1 වාක්‍යය තමා මෙතන නිවැරදි වාක්‍යය වන්නේ It's nice weather today. It's a nice weather today කියලා කියන්න බැහැ. ඒ සම්පූර්ණයෙන් වැරදි. ඒ නිසා අංක 1 වාක්‍ය නිවැරදි වාක්‍යය.